ඉතින් මම ෂැඩෝ වෙනද වගේ අදත් ඇවිත් ඉන්නවා සුපිරි ගේම් එකකින්. ඉතින් අද ඉතින් ඕගොල්ලන් ගෙන තියෙන්නේ Blood District ද Blue District ද කියලා මං නම් දන්නේ නෑ. ඉතින් මොකද්ද නම කියලා මට හරියටම ඇත්තටම මචං ඒක කියව ගන්න බෑ. එනම අමාරුයි. අද ඉතින් ඕගොල්ලන් ගේම් එක ගැන කිව්වොත් මෙන්න මේ විදිහට ප්‍රොෆයිල් එක පෙන්නනවා වගේ. මං ලෙවල් 14 කලින් මචං මේ පොඩ්ඩක් ප්ලේ කරා බලන්න. හුරුත් නෑ නේ මං ප්ලේ කරා හරියද? සෙටින්ග්ස් පොඩ්ඩක් හදාගත්තා හරියද? මේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක මචං මේ ෆ්‍රී ෆයර් වගේම තමයි කියන්න දැන ෆ්‍රී ෆයර් වගේම තමයි. පොඩි දේපන් බං හරිද? නෝ ඩිස්ටර්බ් දාගන්න නැත්තම් මචං බෑ හරිද? හරි මචං. මේ තියෙන මචං මේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක හරිද? කොහොමද තියෙන්නේ හරිද? මෙතන තමයි මේ වොලට් එක තියෙන වොලට් එක කියන්නේ මේ ගන් ටික එහෙම පෙන්නන හරිද? මෙතනින් මේ ඌ ඊ ආ ඊ පූස එහෙම පෙන්නනවා. තව තව මේ මොනවද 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 ඔය තියෙනවා හරි මන් දන්නේ නෑ ඇත්තටම කිව්වොත් මට හම්බෙච්ච ඔය. තව මේ තව ඒ ටික තමයි පෙන්නන්න තියෙන්නේ. තව රෑන්ක් එකකින් මේක ජොයින් වෙන්න මතක තියෙනවා සිල්වර් හරිද? මොකද්ද මන් දන්නේ නෑ හරිද? ඊට පස්සේ ස්ටිකර් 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 වලින් මෙන්න මොකද්ද මන් දන්නේ නෑ බං හරිද? මේකත් තියෙනවා. සවුන්ඩ් අවුලක් නෑ සවුන්ඩ් එක චුට්ටක් වැඩි කරමු. මේක නෑ මේක නෑ මේක නැති නේ බං සවුන්ඩ් වැඩි වෙනවනේ කොහොම. මෙන්න මේ විදිහට තමයි මචං සිලෙක්ට් කරන මැච් ටික වෙන්නනවා හරිද? සිලෙක්ට් මොඩ් ටික ෂූටින් රේන්ජ් තියෙනවා, ස්ක්විඩ් ෆයිට් තියෙනවා, බැටල් රොයල් තියෙනවා, වෙපන් මාස්ටර් තියෙනවා, ආම් රේස් තියෙනවා, හයිඩ් ඇන්ඩ් සීක් තියෙනවා, හොට් සෝන් ෂෝඩවුන් නේ ඔව් ෂෝඩවුන් තියෙනවා, hot zone, hunt rampage, squid fight rank, rank එක හරිද මචං මේ බැටල් රොයල් රෑන්ක් එක. ඒක. අය මචං වෙපන් මාස්ටර් එකක් ගහමු නේ. වෙපන් මාස්ටර් එකක් ගහමු හරිද? මට දාපු ගමන් ගියා හරිද? ඉතින් මචං බ්ලඩ් ඩිස්ට්‍රික්ට් ද බ්ලූ ඩිස්ට්‍රික්ට් ද මන් දන්නේ නැහැ හරිද කන්ෆර්ම් දෙන්න. පටන් ගන්න පටන් ගන්නද පටන් ගන්න නම් මට ඒ ගන්නේ ගනි ගන්න ගනි මේක මේ මේ මොකද්ද මං තෝරන්නේ? අනේ මන් දන්නේ නෑ. මොකක් ආවද මන් දන්නේ නෑ මං ගත්ත විදිහට මේක ගත්තා හරි. රීලෝඩ් හරි එපා. යමයි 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 යමයි. Spotted. Enemy close by. I'm down. Enemy close by. Enemy hit. අඩෝ මට වදුනා බං අඩෝ උන් හැක් වගේ එනවා බං. පැනල්ද මන් දන්නේ නෑ හරිද ෆ්‍රී ෆයර් වගේ පැනල් ගහනවත් දන්නේ නෑ හරිද මන් දන්නේ නෑ ඇත්තටම ඒක මොකද්ද කියලා. ඩිෆීට් හරිද පළවෙනි මැච් එක මචං කෙල වෙලා ගියා හරිද. අඩෝ උන් ගහනවා බං. එන්නම ගිහිල්ලා ගහන්නේ. හරි බලමු අපි මැච් එක ගන්න පුළුවන් වෙයිද කියලා. අම්මට හුඩු වෙනවා. ඒ නෝ. ඒ හතරම ඉවරයිනේ. ඒ what the hell? අඩේ what the hell? වටපිටාව සද්ද වුණා ගණන් ගන්න එපා හරිද? ඒ what the hell? අඩෝ නෝ බං. ඒ ඒක මට ෂුවර් නෑ. පැනල්ද මන් දන්නේ නෑ හරිද? ආ දැන් ඌ යි ආ යි යි ආවා හරි මෙන්න මේ ක්‍රම වගේ කිව්වම ඌ යි යි ආ යි ඌ යි ආ යි ඌ යි ආ යි Taking fire. යි එනවා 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 අනේ දෙයියනේ එනවා. Enemy spotted. අනේ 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 මන් දන්නේ අනේ අනේ ගහනවා තුනටම තුනට තුනට හතරටම ගහලා ඉවරයි හරිද? ඒ මේක නම් හින්නම වැඩ වගේ හරිද? මට ඌ අරුගේ නම. යමි අපි උන් අපි දෙන්නයි ඉන්නේ. What the hell දෙන්න ඉන්නේ. Enemy spotted. I'm under heavy fire. එකෙක් නොක් එකෙක් නොක් අනේ පලයන් පලයන් එකෙක් නොක් අනේ අපි පැත්තේ එකෙක් නොක් අපි පැත්තේ එකෙක් නොක්. හරිනේ හරිනේ හතරම දින්න ඒගොල්ලෝ. හතරක් දින්නා. තව එකක් නෑ ඔව් ටාගට් කියලා පහක් තියෙන දාලා තියෙන්නේ. හරිනේ හතරයි. යකෝ ඇයි මේ අනිත් උන් බැක් වෙලා ඉන්නේ? What the hell? අනේ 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 වන්ද. ගන්න කනේ අපිට ගන්න දෙන්නේ නැද්ද what the hell? ගනි ගන්න එක ගනි ගන්න එක ගනි ගන්න එක ගනි. ගන්න එකක් ගනි උඹ විතරයි ඉන්නේ ගන්න එකක් ගනි. උඹ විතරයි ඉන්නේ ගන්න එකක් ගනි. හරි නෑ අතින් ගහන්න කියන්නේ ගිහිල්ලා. අතින් ගහන්නද කියන්නේ? අනේ පිස්ටල් එක තියෙනවා. යමන්. I'm under heavy fire. Enemy spotted. අනේ අතින් ගහනවා වත්තේ අතින් කොහෙද මට ගැහුවේ? මන් දන්නේ නෑ පළවෙනි මැච් එකම පරාදය. හරි ෆ්‍රෙන්ඩ්ස්. පරාදයි, පරාජිතයි, පරාජිතයි. අනේ වැඩිම කිල් කවුද ඒ පාර? GT ලු. කවුද දැන් GT කියන්නේ? MVP GT ලු. මමනේ මම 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 දැන් ඩැමේජ් එකක් හරි දැම්මා. හරි. මුන් බැක් වෙලා. බැක් වෙපු උන්ට MVP දෙන්න කොහොමද? හරි. ඒක වැඩක් නෑ. අපි ගහමු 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 ගහමු. රෑන්ක් එකක් ගහමු, රෑන්ක් එක, රෑන්ක් එක, රෑන්ක් එක. මම ඊමේල් එක නේ, මේල් එක මොකද්ද වෙන්නේ? ඔටෝ ක්ලේම් දාන්නේ. හරි මැච් එක ගියා ඉතින් ෆ්‍රෙන්ඩ්ස්. මචං ඇත්තම කියන්න මචං මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලාත් අඩු වීගෙන එනවා. අඩු වීගෙන කියන්නේ මචං අන්සබ්ස්ක්‍රයිබ් කරනවා මොන හිතකින්ද මාව අන්සබ්ස්ක්‍රයිබ් කරන්නේ හරි? ඇයි මාව අන්සබ්ස්ක්‍රයිබ් කරන්නේ? මගේ වීඩියෝ හොඳ නැද්ද? අද නම් දෙන්නේ තුන්දෙනෙක් වැඩි වුණා හරිද? ඒව නෙමෙයි ඉතින් මං කියන්නේ. අරන් දැන්ද රවුන්ඩ් එක පටන් ගන්න වද්දේ. මේක ඔය කරගෙන මේක කරගෙන. මෙන්න එහෙම කරලා ඒම් එකට ගහන්න ඕන. හරි මෙන්න මෙහෙම ඔක කටේ තියලා මෙන්න මෙහෙම මෙන්න මෙහෙම යන්න. හරිද? සුපිරිම ගේම් එක මචං හරිද මේක? ගහලා බලන්න මං ලින්ක් එක දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. පට්ටම ආතල් එකක් ගත්ත හැකි අලුත් හරි මට ඒත් කියන්න මේක මල්ටි ප්ලේයර් හරිද? Taking hits. Enemy spotted. Enemy spotted. ඒකෙත් වගේ හරි ඌ නොක් ඌ නොක් ඌ නොක් ඌ නොක් එකෙක් නොක් එකෙක් නොක් එකෙක් නොක් නේ නෝ. Enemy spotted. උට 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 කවුද ගැහුවේ? The safe zone is shifting. අනිත් එක කෝ නේ අනිත් එක කෝ මීන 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 මෙතන මෙතනද කොහෙද ඈ ඒ කෝ වත්තේ ආ මෙතන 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 Enemy spotted. අඩු උට ගැහුවා කොහොම බොට් එක බොට් එක බොට් එක අම්මට MVP ගුසල් ගුසල් මොකද්ද මං? අම්මට ගන් ටික ආවා ගන් ටික ආවා හරිද? මේ ටික ගාලා අරගෙන දාමු හරි එකයි ගහන්න ඉතින් හරි. මට පේන දේ මෙන්න මෙහෙම ඔළුව. යම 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 යම. අර මේක වදින්නෙත් නෑ බං හරිද? Satellite scan in progress. Defensive turret activated. Enemy hit. The safe zone is shifting. I'm down. අනේ හරිනේ I'm down. අනේ වරෙන් මං යන්න. Using a bandage. හරිනේ. මම කිල් වුණා ෆ්‍රෙන්ඩ්ස්. The safe zone is shifting. අර ගහන්න වෙන කොහෙවත් ගහන්න වෙන කොහෙවත්. What the hell? අඩු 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 මේ මේ මූ සෝන් අහුවෙලා ෆ්‍රෙන්ඩ්ස් මූ සෝන් අහුවෙලා හරිද? මේ වටේට කොළ කහ පාට යන සෝන් එක හරිද? හරි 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 මර පා යෝ එක මැච් එකක් ගියා එහෙට. යෝ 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 බලමු බලමු. හරි හරි ගන්න කෝ ටොප් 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 එක. මේක ගමු අප්ග්‍රේඩ් එකක් දාමු ආමර් එකට අප්ග්‍රේඩ් එකයි ග්‍රැනේඩ් එක ස්මෝක් ග්‍රැනේඩ් එක නේ. අම්මට කොහොමද කොහොමද? ඊ ආ මැෂින් ගන් වගේ වදින්නේ හරිද? අත දාගෙන මේ අත මං දාන්න තියෙනවා ගන් සෙට් එක. මෙන්න මේ විදිහට තමයි මගේ සෙටින්ග්ස් එක ඔයගොල්ලෝ බලවන්න පුළුවන්. උඩ පයින් එක තියෙනවා, නැමෙන එක තියෙනවා, වෙඩි තියෙන එක තියෙනවා, සූම් කරන එක තියෙනවා. මේක නම් වෙඩි තියෙන එකක් තියෙනවා, මෙතන යන්න තියෙනවා. ග්‍රනේඩ් එක දාමු, ග්‍රනේඩ් එක, ග්‍රනේඩ් එක, ග්‍රනේඩ් එක. Enemy spotted. ඒ වටේ එකට එක එකට එක එකට එක මේ මං මේ අදා මේ මෙතන ගහපන්. Enemy spotted. The safe zone is shifting. යෝ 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 යෝ. Using a medic pack. ඊ වත්තේ අනේ හරි. Taking fire. මේකේ පල්ලෙහාටත් බැහැ. පල්ලෙහාට බැහැ. ඕ ඒක. එඩා කෝ බං? ඒ මට මේ උන්ට ලූප් වෙන්නේ නේ. හෙලෝ ෆ්‍රෙන්ඩ්. සිග්නල් එකද පින් එක පෙන්වන්නේ මේ. Enemy spotted. Double kill. මන් දන්නේ what the hell මොනවද? අන්න හරි මැච් එක වික්ටරි. හරිද? වික්ටරි වික්ටරි ගන්න ගන්න ගන්න. VSS එකක් තියෙනවා, K9 ටිකේ තියෙනවා, ඔය M4A1 තියෙනවා, මැග්නම් කියලා මොකද්ද තියෙනවා. හරිද? VSS එකක් ගන්න. ගනින්න මොකද්ද? VSS එකක් ගන්න. අයියෝ what the hell අන්තිම එකාට ගහපු ගිහින් පෙන්නන්නේ. උඩට ඇවිල්ලා. අයියෝ මැච් එක පටන් ගෙන නැති. What the hell signal නැද්ද? සිග්නල් නැති කේස් එකක් තියෙන්නේ හරිද ෆ්‍රෙන්ඩ්? ෆයිනල් කිල් ඒ පාර. මට පෙන්වන්නම බැරි සිග්නල් කේස් යනකොට හරිද? බග් එක නෙවෙයි, බග් එක නෙවෙයි ඇත්තටම කිව්වොත් හරිද? බග් එක නෙවෙයි, බග් එක නෙවෙයි. මේ සිග්නල් කේස් එකක් වගේ බග් එකක්ද මන් දන්නේ නෑ හරි. හරි හරි නෑ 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 නෑ. The safe zone is shifting. අර දැක්කනේ ෆ්‍රෙන්ඩ්ස් ඒ සිග්නල් කේස් හරිද? Enemy hit. මුලෙක් හරි. අඩේ මැච් එක වික්ටරි. අඩේ ඒස්. අඩේ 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 ඒස් එකක් ගහලා බං. කොහොමද ඒක? ගන්න එක ගනින්න බං. U U S U S G. මට මූණ ස්නයිපර් කාරයෙක් වගේ බං. අම්මඩ අම්මඩ ඒක කොහොමද ඒක කොහොමද ඒක කොහොමද ඒක කොහොමද ඒක? හරි ආයෙත් ඉතින් ඔන්න ඕකයි මචං හරිද? මේ හරි ඕකේ. මොකද්ද බං මේ ගත්තේ? අනේ බං. මොකද අතේ තියෙන ගහන හරි මතක කරේ. මං දන්නේ නෑ මොකද්ද මං දන්නේ නෑ. Enemy spotted. The safe zone is shifting. Double kill. අඩෝ අඩෝ මැච් එක වික්ටරි හරිද? ගැම්මක් අඩෝ වැඩි කියපන් අඩෝ. මැච් එක වික්ටරි හරිද? මේ මං ගහුවා මචං ලාස්ට් කිල් එක මං ගහපු නිසා පෙන්නන්නේ හරි. ලාස්ට් මැච් එක මං හින්දා පෙන්නන්න. හරි MVP මචං කවුද? TRC X hard X hard හරිද මචං? මගේ නම X hard හරි. මගේ නම කිව්වට ගේම් එක නම X hard හරි. තරුවක් මචං ගැහුවා තවත් තරුවක් මචං හරිද රෑන්ක් එකේ. අම්මට ලෙවල් 15ට අප් වුණා හරිද? ඩෙසර්ට් එක මොකද්ද? MB රම්මට. අර මැච් යන්න එපා මැච් යන්න එපා ආයේ. හරි මචං එහෙනම් මචං අදට මං ගිහින් එන්නම්. පහළින් වෙන්න දාන්න තවත් වීඩියෝ ඕනද කියලා ගේම් ප්ලේ එකේ. මේ විදිහට මං හිතන් ඉන්නේ මචං PC එකේ රෙකෝඩ් කරන්න හරිද? PC videos දාන්න හිතන් ඉන්නේ හරිද? ළඟදි වෙනවා බය වෙන්න එපා ළඟදි වෙනවා හරිද? සෙටප් එක දැන් යන ගමන් තියෙන්නේ හරිද? සෙටප් එක යන ගමන් තියෙන්නේ ළඟදිම වීඩියෝස් ගේන්න හිතන් ඉන්නේ හරිද? මේ උ ඉ ඉ ආ ඉ ඊ පුස හතල්නේ. හරි හරි හරිද?. එහෙනම් මචං වීඩියෝ එකට ලයික් එකක් දාලා අනික් කට්ටියට බං ෂෙයා පාරක් දාලා කමෙන්ට් කරලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. හරිද? මං වීඩියෝ මං ගේම් එකේ මේ ලින්ක් එක පහළින් දාලා තියන්න. එහෙනම් මං අදට ගිහින් එන්නම්. මම මයිනස් ෂාඩෝ.